පාට කුරුල්ලෝ කතාව සමගින් ඒකරාශි වෙලා ඉන්න ඔයාව ගොඩාක් ආදරෙන් පිළිගැනීමට මම අවස්ථාවක් හදා ගන්නවා. ඉතින් මම අද වීඩියෝ එක තුලින් කතා කරන්නට බලාපොරොත්තුවක් ඇති කරගන්නේ මෙන්න මේ වගේ කාරණාවක් කියන එක ගැනත් අපි කාටවත් අමතක කරන්න පුළුවන් කමක් නැහැ කියලයි අද වීඩියෝ එක තුලින්ම මතක් කරන්න ඕනේ. නුරාන් ඉදිරියට මේ වැරැද්ද කරා කියලා මාට්ටු වෙන්නේ කොයි විදියටද කියන එක ගැන අපිට අද වීඩියෝ එක තුලින්ම කතා කරන්නට සූදානම් වෙන කතාවක් විදියට මම අද වීඩියෝ එක හරහා ඔයාව දැනුවත් කරන්නට බලාපොරොත්තුවකුත් තියාගෙන ඉන්නවා කියන කතාව තමයි අද නිසැකයෙන්ම අපිට මතක් කරන්නට පුළුවන්කම තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්නට මත්තෙන් මතක් කරනවා මේ වගේ වීඩියෝස් දිනපතාම බලන්නට ඔයාට ආසාවක් විතරක් නෙවෙයි අනිවාර්යෙන් උනන්දුවකුත් ඔයා සතුව තියෙනවා කියලා ඔයා විශ්වාස කරන කෙනෙක් නම් පුද්ගලයෙක් නම් ඔයාට පුළුවන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න අමතක කරන්න එපා කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම අපි හැමෝම මේ වෙලාවෙදිත් කතා කරන්නට උවමනාවක් තියාගෙන ඉන්නේ කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම අපි හැමෝටම මේ වෙලාවේ කතා කරන්න අවස්ථාවක් තියාගන්න ඕනේ කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම අපි හැමෝටම මේ වෙලාවේ කතා කරන්නටත් පුළුවන්කමක් තියාගෙන ඉන්නේ කියන කතාව ගැන මම මේ වෙලාවේදී ඔයත් එක්කම කතා කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් තව දෙයක් අපි මෙතනදී කතා කළ යුතුයි කියන කතාව ගැන අපි මේ විදියටම කතා කරන්නට සූදානමක් තියාගෙන ඉන්නවා කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම අපි හැමෝම මේ වෙලාවෙදිත් කතා කරන්න ඕනි කියන කතාව ගැන මම මේ මොහොතේදිම කතා කරන්නට සූදානමක් තියාගෙන ඉන්නවා කියන කතාව තමයි අද වීඩියෝ එක හරහා මතක් කරන්නට අපිට චාන්ස් එකක් උදා කරගෙන තියෙන්නේ කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම අපි හැමෝටම මේ වෙලාවේ මතක් කරන්නටත් චාන්ස් එකක් උදා කරගෙන තියෙන්නේ කියන කතාව මම අද වීඩියෝ එක තුලින් මතක් කරනවා. කොහොම වුණත් නුරාන් මේ හැමදේම කරන්නේ වෙන කිසිම හේතුවක් නිසා නෙවෙයි. අනිවාර්යෙන්ම ඔය කෙවින්ලගේ දේපළ අයිති කර ගැනීමට තියෙන ලොකුම කැමැත්ත නිසා කියන කතාව ගැන මටවත් ඔයාටවත් මේ මොහොත වන විට මේ දේවල් අමතක කරන්න පුළුවන් තැනකට එන්නේ නෑ කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම මතක් කරන්නට බලාපොරොත්තුවකුත් තියාගෙන ඉන්නේ කියන කතාව ගැන මම මේ වෙලාවේදී ඔයත් එක්ක එකතු වෙලා කතා කිරීමට බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නවා කියන කතාව තමයි අද වීඩියෝ එක හරහා සිහිපත් කරන්නටත් බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නේ කියන කතාව ගැන අද වීඩියෝ එක හරහා ඔයත් එක්කම අපිට කතා කිරීමට බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නවා කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම මතක් කරන්න ඕනේ. කොහොම වුණත් අනිවාර්යෙන්ම දැන් නුරාන් මේ වැරැද්දට අහු වුණාට පස්සේ කෙවින්ට කියන්නේ තමන් බේරගන්න කියලා. මොකද ඒකට හේතුව තමයි එහෙම නැත්තම් මේ දේවල් වලට හිරේ ඉන්න වෙන නිසා කියන කතාව ගැන අපිට මේ වෙලාවේදි කතා කිරීමටත් බලාපොරොත්තුවක් තියාගන්න සිද්ධ වෙනවා කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම මතක් කරන්නට බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නේ කියන කතාව ගැන මම මේ වෙලාවේදී ඔයාව දැනුවත් කරන්නට සූදානමක් තියාගෙන ඉන්නවා කියන කතාව තමයි අද අපිට මේ වෙලාවේදිත් ඔයාව දැනුවත් කරන්නට සූදානමක් තියාගන්නට සිද්ධ වෙන්නේ කියන කතාව තමයි මම මේ වෙලාවේදී ඔයාට මතක් කරන්නට බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නේ කියන කතාව මම ඔයාට මතක් කරලා දෙන්නට සූදානමක් ලොකුවටම ඇති කරගෙන තියෙනවා කියන කතාව තමයි අද වීඩියෝ එක හරහා අපිට මේ මොහොතේදිම කතා කිරීමට බලාපොරොත්තුවක් එකතු කරගන්නේ කියන කතාව තමයි අද වීඩියෝ එක තුලින්ම අපිට මතක් කරන්නට බලාපොරොත්තුවක් තියාගන්නට උවමනාවක් තියාගන්නේ කියන කතාව ගැන මම හොඳින්ම කතා කරලා දෙනවා..